අයුබෝවන් ඔන්න මං අද ආවේ පාන් වලින් ඉක්මනින් හදාගන්න පුළුවන් අලුත්ම රසගුණ පිරි කෑමක් ගැන ඔයාලට කියන්න. පාන් වලින් මේ වගේ බ්‍රෙඩ් පොකට්ස් හදලා චිකන් සලාඩ් එකක් ෆිලින් එක විදිහට දාලා තමයි මම මේ රෙසිපි එක හැදුවේ. ඒක හදාගන්න ඕන කරන දේවල් අපි බලමු. මම මෙතනදී පාන් පෙති 8ක් අරගෙන තියෙනවා. ඒ වගේම බිත්තරයයි පාන් කුඩු ටිකක් බෙද ගැනීමට තෙල්. මුලින්ම පාන් පෙති දෙකක් අරගෙන මේ විදිහට වටේ තීරු කපලා ඉවත් කරගන්න ඕන. දැන් රෝලර් පින් එකකින් හොඳට තුනී කරගන්න. දෙපැත්තම හොඳින් තුනී කරගන්න ඕන. මේ වගේ මම පාන් ටික රවුම් හැඩයක් එන විදිහට කපා ගන්නවා. මේ තියෙන්නේ මම කපාගත්තු පාන් රවුම් ටික. දැන් අපි මේ ටික බෙදගන්න යන්නේ. මුලින්ම කපාගත්තු පාන් රවුමක් අරගෙන බිත්තර සාරුවල දවටගෙන මේ විදිහට පාන් කුඩු තවර ගන්නවා. දෙපැත්තම මේ විදිහට පාන් කුඩු තවරගෙන ගැඹුරු තෙලේ බෙද ගන්නවා. මේ වෙලාවේදී දෙපැත්තම පෙරලගෙන හොඳින් පාන් එක බෙද ගන්න ඕන. එතකොට තමයි මේ විදිහට ලස්සනට පිම්බිලා බෝලයක් වගේ හැදිලා එන්නේ. ඒ විදිහට මම ඉතුරු ටිකත් බෙද ගන්නවා. මේ තියෙන හදාගත්තු බ්‍රෙඩ් බෝල්ස් ටික බලන්න ලස්සනට දෙපැත්තම පිපිලා තියෙනවා. දැන් මම බ්‍රෙඩ් පොකට්ස් වල ෆිලින් එක හදාගන්න යන්නේ. මම මේකට පාවිච්චි කරන්නේ චිකන් සලාඩ් එකක්. ඉතින් අපි බලමු මේ චිකන් සලාඩ් එක හදාගන්න ඕන කරන දේවල් මොනවාද කියලා. තම්බාගත් චිකන් කෝපයක් අරගෙන තියෙනවා. තම්බාගත් කඩල සහ ග්‍රීන් පීස්, තක්කාලි ගෙඩියක් කැබලි වලට කපාගෙන, ඒ වගේම බෙල් පෙපර්ස් මේ විදිහට කෑලි වලට කපාගෙන අරගත්තා. ඊට පස්සේ සලාද කොළ අරගෙන තියෙනවා. මේ ඔක්කොම එකට දාලා හොඳින් මික්ස් කරගන්න ඕන. මේ වෙලාවේදී මම ලුණු තේ හැඳි භාගයක් සහ ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරගෙන මයොනීස් තේ හැඳක් පමණ එකතු කරගෙන හොඳින් මික්ස් කරගන්නවා. ඒ වගේම බ්‍රෙඩ් පොකට්ස් වල ඇතුලින් තවර ගන්න මම සෝස් එකක් හදා ගන්නවා. ඒකට මම පාවිච්චි කරන්නේ මයොනීස් සහ ටොමැටෝ සෝස්. ඒ වගේම ලුණු ස්වල්පයක් එකතු කරගෙන මේ විදිහට හොඳට මික්ස් කරගන්න ඕන. දැන් මේ විදිහට කපා ගන්න ඕන. ගොඩක් හිමින් පරිස්සමෙන් මේ බ්‍රෙඩ් පොකට්ස් කපා ගන්න ඕන. අපි හදාගත්තු සෝස් එක මේ විදිහට තවර ගන්න ඕන. ඊට පස්සේ සලාද කොලයක් අතුරගෙන අපි චිකන් සැලඩ් එකකින් ටිකක් අරගෙන මේකට දාගන්නවා.
මේ විදිහට අනිත් බ්‍රෙඩ් පොකට්ස් වලත් මං සෝස් එක තවරගෙන සැලඩ් එක දාගන්නවා. ඉතින් මේ තියෙන්නේ මං හදාගත්තු බ්‍රෙඩ් පොකට්ස්. ඇත්තටම මේක රසගුණ පිරි ඉතාමත්ම මනින් හදාගන්න පුළුවන් කෑමක්. ඉතින් පොඩි ළමයිටත් බය නැතුව දෙන්න පුළුවන් රසවත් කෑමක් මේක. මේ වගේ රසවත් අලුත් වීඩියෝස් ඔබලන්ට බලා ගන්න ඕන නම් අපිව subscribe කරලා තියාගන්න. එතකොට මම හදන අලුත්ම කෑම ඔබලන්ට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්.